ඉතින් කොහොමද ඔයාලට මමද ඔයාලට අරගෙන ආවේ ක්‍රිස්පියට රසට හැපෙන රසම රස රෝල් එක. ඉතින් මේ රෝල් එක තේ බොන වෙලාවට කන්න නියමටම ගැලපෙනවා. ඔයාලට වැඩි වෙලාවක් යන්නේ නැතුව වැඩි වියදමක් යන්නේ නැතුව මේ රෝල් එක හදාගන්න පුළුවන්. බලමු අපි කොහොමද මේ රෝල් එක හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම රෝල් එකේ පිරවුම හදාගන්න යන්නේ. ඉතින් මේ විදිහට භාජනය ලිපේ තියලා තෙල් ටිකක් දාලා රත් වෙන්න තියන්න. තෙල් ටික රත් වෙන්න ඇරලා තලාගත සුදු ලුණු ගෙඩි දෙකක් විතර එකතු කරගන්න. ඒත් එක්කම පොඩි ලුණු ගෙඩියක් පොඩ් කපාගෙන එකතු කරගන්න. ඒ ටික බැදෙන්න දෙන්න. ඊට පස්සේ අපිට මෙතෙන්දි කරපිංචි ටිකක් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති දේවල් මෙතෙන්දි එකතු කරගන්න පුළුවන්. මේ කරපිංචි නැතුව උනත් කමක් නැහැ. ඉතින් සුවඳයි එකතු කරගත්තාම මේ විදිහට ටිකක් බැදෙන්න අරින්න. ඊට පස්සේ පොඩියට කපාගත්ත කැරට් අලයක් විතර එකතු කරගන්න. හීනියට ග්‍රේට් කරලා එකතු කරගන්න. කැරට් අලයක් විතර එකතු කරගන්න. ඉතින් ඒ ටිකත් පොඩ්ඩක් බෙදෙන්න ඇරලා ඔයාලා ළඟ තියෙනවා නම් ගෝවා කෑල්ලක් පොඩි ප්‍රමාණයක් තියෙන ප්‍රමාණවල වලින් එකතු කරගන්න පුළුවන්. ගෝවා අනිවාර්යයෙන්ම තියෙනවා නම් එකතු කරගන්න. ගෝවා වල රසය එනවා එකතු කරගත්තාම. ඉතින් මෙතෙන්දි ගෝවා ටිකත් එකතු කරලා මේ තියෙන ලේග්ස් ඉතින් ලේග්ස් නැත්නම් ඔයාලට රෝල් එකතු කරගන්න පුළුවන්. ඉතින් ලේග්ස් ටිකත් මේ විදිහට දාගන්න. අද මම එකතු කරගන්නේ කොච්චි කඩන් 3-4ක් විතර. ඉතින් කොච්චි නැත්නම් ඔයාලට මෙතනදී ආමිරිස් එකතු කරගන්න පුළුවන්. මේ විදිහට හොඳින් කලවම් කරගන්න. ඒත් එක්කම මම මෙතෙන්දී අරන් තියෙනවා මාළු පොඩි කෑලි 3ක් විතර තම්බල අරගෙන තියෙනවා. ඔයාලා ළඟ මාළු නැති වුණාට කමක් නැහැ. ඔයාලා ළඟ අල තියෙනවා නම් අල ගෙඩියක් තම්බල එකතු කරගන්න. මෙතෙන්දි මම එකතු කරගත්තා ලුණු කුඩු තේ හැඳි භාගයක්, ඒ වගේම කහ කුඩු තේ හැඳි කාලක් විතර එකතු කරගන්න. ඒත් එක්කම ගම්බිරිස් කුඩු තේ හැඳක් එකතු කරගන්න. කෑලි මිරිස් කුඩු එකතු කරගන්න. තේ හැඳක් එකමාරක් විතර. ඉතින් ඔයාලට මේ ටික අවශ්‍ය ප්‍රමාණයට දාගන්න පුළුවන්. ඉතින් ගන්න ප්‍රමාණය අනුව අඩු වැඩි වෙන්න පුළුවන් හින්දා ඔයාලා ඉස්සලාම පොඩ්ඩක් දාලා බලන්න. එතකොට මොනවද රසය අඩු කියලා බලලා ඊට පස්සේ එකතු කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මම හදාගත්ත පිරවුම. මේ විදිහට පිරවුම හදාගෙන තියාගත්තට පස්සේ දැන් මම යන්නේ බැටර් එක හදාගන්න. ඉතින් මෙතන මම අරගෙන තියෙනවා පාම්පටි ග්‍රෑම් 250. ඒ කියන්නේ අඩු කෝපනන් දෙකක් අරගෙන තියෙනවා. මේකට ලුණු අරගෙන තියෙනවා තේ හැඳි භාගයක් විතර. ඉතින් ඔයිල් ටිකක් එකතු කරගන්න. තේ හැඳ දෙකක් විතර එකතු කරගන්න. එකතු කරගෙන මේ විදිහට හොඳින් කලවම් කරගන්න. මම මේ අද බැටර් එක අනාගන්නේ ඇල් වතුරෙන්. ඇල් වතුර ටික දාන ගම මේ ටික අනා ගන්න ඕනේ. අපිට මෙතන තියෙන්න ඕනේ ටිකක් දියාරු බැටර් එකක්. ඉතින් අපි මේ විදිහට වතුර ටික දාන ගමන් අනා ගන්න ඕනේ. ඒත් එක්කම මෙතනදි පොඩිවත් කෑල්ලක්වත් ඉතුරු වෙන්න බෑ. නැති වෙන්න තමයි මේ ටික අනා ගන්න ඕනේ. ඒ නිසා මට මේකට ටික වෙලාවක් යන හින්දා මම හිතුවා මේ ටික බ්ලෙන්ඩර් ජාරයකට දාලා ඔක්කොම ටික බ්ලෙන්ඩ් කරගන්න. ඉතින් ඔයාලට කලින් උනත් පුළුවන් මේ ටික බ්ලෙන්ඩ් කරගෙන අරගන්න. ඉතින් මම මේ බ්ලෙන්ඩර් එකට දාලා තමයි මේ ටික අරගෙන තියෙන්නේ. මේ බලන්න දැන් දියක් තියෙනවා. ඉතින් ඒත් බලන්න මම මේ හැන්දට දාන්න පෙන්නන්නේ. ඉතින් මේක තවත් ටිකක් ඝනකම් වැඩි වගේ. ඒ හින්දා මම තව ටිකක් අතට දාලා දිය බැටර් එකක් තමයි මෙතන දෙන්නේ. හින්දා තව ටිකක් අතට දාගෙන මම ඔයාලට පෙන්නන්නම්. මේ විදිහට තමයි වතුර ටික දාගත්ත පස්සේ තියෙනවනේ. මේ බලන්න හැන්දට තේරෙනවා හැන්දෙන් කඩා හැලෙනවා වගේ. මේ තියෙන විනිවිද පේන ගතියක් තියෙනවා. මේ වෙලාවට පෑන් එකක් ලිපේ තියලා ඔයිල් ටිකක් මේ විදිහට ගා ගන්න. ගාගෙන අපිට දැන් මේ පිරවුම දාගන්න ෂීට් එක තමයි හදා ගන්න ඕනේ. ඉතින් මේ විදිහට ටිකක් දාලා ඉවර වෙලා මේක තුනියේ තමයි ෂීට් එක හදා ගන්න ඕනේ. මේ විදිහට ෂීට් එක හදා ගන්න. මේක එක පැත්තක් හොඳටම තත් වෙලා ඉවර වුණාට පස්සේ තමයි අනිත් පැත්ත හරවන්න ඕනේ. මේ විදිහට ටික වෙලාවක් තියාගන්න. එක පැත්ත තැඹුණාට පස්සේ තමයි අනිත් පැත්ත ෂීට් එක දාගන්න ඕනේ. මේ විදිහට අනිත් පැත්ත හරව ගන්න. හරවගෙන පොඩි වෙලාවක් තියලා මේක අපිට අයින් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මේ විදිහට හදාගත්ත තවත් ෂීට් එකක්. ඉතින් ඔයාලා හැමතිස්සෙම මෙතනදී තුනිය තමයි මේ ෂීට් එක හදා ගන්න ඕනේ. ඒක තමයි රෝල් එක ක්‍රිස්පි ගතියට එන්නේ. ඉතින් මේ විදිහට අනිත් පැත්ත දාලා තප්පර 30ක් විතර තියන්න අරින්න. තියලා අරගන්න. මේ තියෙන්නේ මේ විදිහට හදාගත්ත ඔක්කොම ෂීට් ටික මේ බලන්න ගොඩක් තුනියට අරගෙන තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි තියෙන්නේ ෂීට් ටික. පිරවුම දාලා ෂීට් එක අලව ගන්න. ටිකක් ඝනකම් බැටේකුත් අපිට මෙතනදී ඕන වෙනවා.
ඉතින් තිතුරලා තියෙන බැටර් එකටම තවත් පාන්පි ටිකක් කලවම් කරලා මේ විදිහට බැටර් එකක් හදලා තියාගන්න. දැන් අපිට තියෙන රෝල් එක හදාගන්න. ඉතින් මේ විදිහට ෂීට් එකක් එලලා අපි හදාගත්ත එළවලු පේස්ට් එක මේ විදිහට අයිනකින් තියාගන්න. තියලෙවලා මේ මම පෙන්නන විදිහට නවා ගන්න ඕනේ. දැන් අපි අර ඝනකමට හදාගත්ත බැටර් එකෙන් මෙහෙම වටේටම ගා ගන්න. ගාගෙන මම පෙන්නන විදිහටම නවන්න. නවලිවලා රෝල් කරගන්න. ඉතින් මෙතනදී ඝනකමට තියෙන්න ඕනේ අර බැටර් එක. එතකොට තමයි හොඳට ඇලිලා හිටින්නේ. මේ තියෙන තවත් එකක් නවා ගන්න විදිහ. මම ඉස්සෙල්ලා කිව්ව විදිහටම ඝනකමට හදාගත්ත බැටර් එක මෙහෙම වටේටම දාලි වෙලා නවා ගන්න. නවලෙලා හදාගන්න. එතකොට අපිට මේක බදිනකොට ගැලවිලා එන්නේ නැහැ. ගැලවිලා ආවොත් අපිට ඇතුලේ තියෙන එළවලු පේස්ට් එක ඔක්කොම එළියට එනවා. මේ බලන්න මේ විදිහට ලස්සනට හදාගන්න ඔයාලා. රෝල් ටික හදාගන්න තාච්චි ලිපේ තියලා තෙල් ටික රත් වෙන දාලා තියෙන්නේ. ඉතින් දැන් මම මේකට රෝල්ස් ටිකක් දාගත්තා. ඔයාලා ලොකු භාජනයක් නම් රෝල්ස් දෙක තුනක් දාගන්න. ඉතින් මෙතනදී පොඩි එකක් අරගෙන තියෙන හින්දා මම මේකට රෝල් දෙකයි දාගත්තේ. ඉතින් හොඳට මෙතනදී රෝල් එක බැදෙන්න ඕනේ. රන්වන් පාඩ වෙනකම් බැද ගන්න. එතකොට තමයි ක්‍රිස්පි කතියට එන්නේ. අපිට වැඩි වෙලාවක් යන්නේ නැතුව මේ රෝල් ටික බැද ගන්න පුළුවන්. ඉතින් හදා ගන්නත් ගොඩ වෙලාවක් යන්නේ. ඉතින් මේ විදිහට රන්වන් පාඩ වෙනකම් තියාගෙන ඉවරලා රෝල් ටික අයින් කරගන්න. දැන් බැදලා තියෙන්නේ. මේ ටික අයින් කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට පුළුවන් ඔක්කොම රෝල්ස් ටික බැද ගන්න. මේ තියෙන බෙදලා හදාගත්ත රෝල් ටික. ඉතින් මේ විදිහට කිස්ප්‍රෙස් එකේ රෝල් එකක් හදලා බලන්න ඔයාලටත් පුළුවන්. ඉතින් ඔයාලත් පස්ස බලන ගමන් මගේ වීඩියෝ එකට කැමති නම් කමෙන්ට් එකක් තියන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා මගේ channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න. ඉතින් තවත් දවසක ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට ස්තුතියි.